මාව සෑහෙන්න ආදරය කළා. ඔයා නොදන්නව වුණාට මම ඔයාගේ හුස්මකට පවා ලෝභ වුණා. මම ආස කළේ හැමදාමත් ඔයාගේ ළඟින් ඉන්න. මොන තරම් ප්‍රශ්න තිබුණත් මං ඔයාට අඩුවක් නැතුව ආදරය කරා ළමයෝ. ජීවිතේ සමහර තැන්වලදී ගත්ත වැරදි තේරෙන නිසා අද අපි වෙන් වෙලා හිටියත් එදා වගේම අදටත් මං ඔයාට පණටත් වඩා ආදරේ. මම දැනන් හිටියා අවසානයේදී ඔයා මගේ වෙන්නේ නෑ කියලා. ඒත් මම දැනන් හිටියේ නෑ. ඒත් එක්කම මට මාවත් නැති වෙයි කියන එක. කවදා හරි ඔයා වෙන කෙනෙක්ගේ වෙයි කියන එක හිතන්නත් මම බය වුණා. ඒත් අද මේ ඇස් ඉස්සරහම ඔයා වෙන කෙනෙක් එක්ක ඉන්නවා බලන්න වෙලා. ඒක මොනතරම් වේදනාවක්ද කියලා ඔයාටත් ගානක් නැතුව ඇති නේද? කමක් නෑ. ඉස්සර වගේම අදටත් මට වටින්නේ ඔයාගේ සතුට විතරයි ළමයෝ. ඔයාගේ සතුට දැන් එයාගේ ළඟ නම් ජීවිතේ කිසිම දවසක මම ඔයාට පේන්නවත් දෙන්නේ නෑ. ඒක මම කරන්නේ ඔයාගේ සතුට වෙනුවෙන්මයි. ඒත් කවදා හරි දවසක ඒ ඔයාට රිද්දවනවා නම්, ඔයාගේ සතුට නැති කරනවා නම් දෙපාරක් හිතන්න එපා මැණික. මං ගාවට එන්න. මම තාමත් එතනට වෙලා ඔයා එනකම් බලන් ඉන්නවා..